ෆිල්ම් එක පටන් ගන්නකොටම අපිට පේන්නේ හරිම අමුතු තැනක්. බැලුව බැලමට මේ මොකක්ද කියලා හිතා ගන්න අමාරුයි. ඒ ASCII එක සිකියුරිටි කෙනෙක් ඉඳගෙන CCTV මොනිටර් දිහා බලාගෙන ඉන්නවා. ඇත්තටම මේ තැන මොකක්ද? මේක තමයි අධිකරණ වෛද්‍ය රසායනාගාරය. ඒ කියන්නේ මිනි මැරුමක් වගේ දෙයක් වුණාම පරීක්ෂණ ඉවර වෙනකන් මිනි ඒ කියන්නේ සිරුර තියලා තියෙන්නේ මෙන්න මෙතන. ඊළඟට අපිට පෙන්වන්නේ එතන තියෙන මෝෂරි එක. එකපාරටම මෝෂරි එකේ මිනි දාලා තියෙන එක ශීතකරණයක දොරක් ඇරිලා ඒකේ තිබ්බ මිනියක් එළියට ඇදෙනවා. ඉතින් මේ කොටසට පස්සේ ආයෙත් අපිට පෙන්නනවා CCTV මොනිටර් කරන සිකියුරිටි එක. ඉතින් එතනදී එකපාරටම මෙතන ලයිට් ඕෆ් වෙලා එක CCTV එකක් ඇරෙන්න. ඒ කියන්නේ මෙතන තියෙන CCTV එක ඇරෙන්න අනිත් ඔක්කොම CCTV ටික ඕෆ් වෙනවා. ඉතින් මේ සිකියුරිටි බලනවා පුදුමයෙන් ඇයි මෙහෙම වෙන්නේ කියලා. හැබැයි කිසි දෙයක් හිතාගන්න බෑ. එකපාරටම මේ ඔක්කොගෙම කරන්ට් එක යනවා. ඊට පස්සේ මෙතන තියෙන ඉමර්ජන්සි ලයිට් ඔන් වෙනවා. ඉතින් මේ සිද්ධිත් එක්ක මෙතන ඉන්න සිකියුරිටි බය වෙලා ඉන්නකොට තමයි සිකියුරිටිට ඇහෙන්නේ එළියෙන් දොරක් ඇරෙන සද්දයක්. එයා බයෙන් සද්දය ආපු පැත්තට ගිහින් බලනකොට මෝචරී තිබ්බ මිනියක් අතුරුදහන් වෙලා. ඒකම ලිෆ්ට් එකකින් සද්දයක් ඇහිලා එතෙන්ට දුවගෙන ගියපු සිකියුරිටිට දකින්න ලැබෙන්නේ හිතා ගන්න බැරි දෙයක්. ලිෆ්ට් එක ඇතුලේ අර අතුරුදහන් වුණ මිනිහ තියෙනවා. ඉතින් මේක දකින්නවත් එක්කම ඒකේ දොර වැහෙනවා. හැබැයි මෙයා ඉක්මනට ඒක අරින්න උත්සාහ කරනවත් එක්කම ඒ දොර ඇරෙනවා. ඊට පස්සේ තමයි මෙයාගේ පණ ගැහෙන්න ගන්නෙ. මොකද මේ මිනිහ නැගිටලා හිටගෙන ඉන්නවා. ඒත් එක්කම මෙයාගේ ඇඟටත් වැරෙනවා. ඉතින් මේ සිද්ධිත් එක්ක මන බය දෝන සිකියුරිටි හෙඩ් ඔෆිස් එකට කෝල් එකක් ගන්න හදනකොටම කවුරු හරි දිහා බලාගෙන ගල් ගහනවා. ඊළඟ මොහොතේ අපිට පෙන්වන්නේ එතන තිබ්බ වීදුරුවක් කඩාගෙන සිකියුරිටි එළියට විසික් වෙනවා. ඇත්තට මෙතන ඉන්නේ හොල්මනක්ද නැත්නම් මොකක්ද මේ වෙන්නේ? මේ කුතුහලයත් එක්ක මේ ෆිල්ම් එක ගලාගෙන යනවා. ඊළඟට අපිට හඳුන්වලා දෙන්නේ මේ කතාවේ ඉන්න ප්‍රධාන වගේම අභිරහස්ම චරිතය වෙන රහස් පරීක්ෂක ආර්යව. ආර්යයට එකපාරටම කෝල් එකක් එනවා. එතකොට එයා කියන්නේ පැයකට කලින් තමයි මම ගමනක් ගිහින් ආවේ. ඒත් කමක් නැහැ. මට මහන්සි නැහැ. මම දැන්ම එන්නම් කියලා. ඊට පස්සේ ආර්ය කෙලින්ම යන්නේ අර සිද්ධිය වුණු අධිකරණ වෛද්‍ය රසායනාගාරයට. එතන යනකොටත් පොලිසියෙන් ඇවිත් ඉන්නේ. එතෙන්දි තමයි අපිට ලියෝව හම්බ වෙන්නේ. ලියෝ කියන්නේ ආර්යන්ගේ පරීක්ෂණ වලට උදව් කරන සහායකයා. ආර්ය එතනට ගිය ගමන් ලියෝගෙන් අහනවා මොකක්ද මෙතන වෙලා තියෙන්නේ කියලා. එතකොට ලියෝ කියන්නේ මේක බැලුව බැලමට මංගොල්ල කෑමක් වගේ පේනුනට අපි තවමත් විමර්ශනය කරගෙන යනවා කියලා. ඔය අතරේ ලියෝ ආර්යගෙන් අහනවා කොහොමද මැලේසියානු ගමන කියලා. එතකොට ආර්යන් කියනවා වරදක් නැහැ. මම මගේ දුව බලන්න ගිහින් අද තමයි ආවේ කියලා. ඊට පස්සේ ලියෝ ආර්යව එක්ක යනවා සිද්ධිය වුණු තැන බලන්න. එතෙන්දී ලියෝ විස්තර කරනවා මෙතන හිටපු සිකියුරිටි නිලධාරියා ගැන. එයාගේ නම අලිම් අර්ජුනෝ. එයා වැඩට ඇවිත් තියෙන්නේ සති 3කට කලින්. හැමදාම වගේ රෑ 8ට මේක වහලා CCTV බලබල ඉන්නකොට රෑ 9:30ට වගේ තමයි මේ සේරම වෙලා තියෙන්නේ. දැන් මේ සිකියුරිටි ඉන්නේ හොස්පිටල් එකේ. හැබැයි එයා කොච්චර බය වෙලාද කියනවනම් තවමත් වචනයක්වත් කතා කරගන්න බැරි තත්ත්වයකලු ඉන්නේ. ආර්ය ඊළඟට අහන්නේ මොනවද මෙහි නැති වෙලා තියෙන්නේ කියලා. එතකොට ලියෝ කියනවා වෙන කිසිම දෙයක් නැති වෙලා නැහැ. එකම එක දෙයක් ඇරෙන්න කියලා. ඒ තමයි අර අතුරුදහන් වුණු මල සිරුර. ඒක තිබ්බ ශීතාගාරේ ගාවට ගියාම තමයි අපිට මේ මල සිරුර ගැන විස්තර දැනගන්න ලැබෙන්නේ. ඒ සිරුර වයස 50ක සෝෆියා අරිනි කියන ව්‍යාපාරික කාන්තාවකගේ. එයා මැරලා තියෙන්නේ heart attack එකකින්. මේ දේවල් අහන ගමන් ආර්ය කියනවා ඒ බොඩි එක බාරව ඉන්න ડોක්ටර්ට වහාම එන්න කියන්න කියලා. ආර්ය හිතන්නේ හොරු කණ්ඩායමක් ඇවිත් මේ මිනිහ උස්සන් යන්නේ නැති කියලා. හැබැයි තව ප්‍රශ්නයක් තියෙනවා. මෙතන තියෙන්නේ හරිම දියුණු ඩිජිටල් සිකියුරිටි දොරවල්. ඇතුළට ආපු කෙනා ප්‍රධාන පාලක මැදිරියේ පාස්වර්ඩ් එකත් වෙනස් කරලා තමයි ගිහින් තියෙන්නේ. ඒ නිසා තමයි තවමත් කාටවත් රෙකෝඩ් වෙලා තියෙන CCTV දර්ශන ටිකවත් බලන්න බැරි වෙලා තියෙන්නේ. ඉතින් මේ කුතුහලෙත් එක්ක අපිට අර අතුරුදහන් වුණු කාන්තාව ගැන තවත් විස්තර ටිකක් දැනගන්න ලැබෙනවා. එයාගේ නම සෝෆියා. එයා ප්‍රසිද්ධ බෙහෙත් සමාගමක ප්‍රධානියෙක්. එයාට ළමයි නැහැ. මේ දේ සිද්ධ වෙන්න දවසකට කලින් තමයි එයා බිස්නස් වැඩකට මේ නගරයට ඇවිත් තියෙන්නේ. ඔන්න ඊළඟට අපිට පෙන්නන්නේ සෝෆියාගේ මහත්තයා ජෙෆ්රිව. සෝෆියා මැරුණු නිසා ජෙෆ්රියාගේ අවමංගල්‍ය කටයුතු වලට ලෑස්ති වෙනවා. හැබැයි එතෙන්දී හරිම අමුතු දෙයක් වෙනවා. ජෙෆ්රි මොනවා හරි දියරයක් එයාගේ ඇස් දෙකට දාගන්නවා අපිට පෙන්නනවා. අපිට මේක දැක්කම පුදුම හිතෙනවා. එයා ඒක දාගත්තේ ඇස් වල ලෙඩකටද නැත්නම් අඬනවා වගේ ලෝකෙට පේන රඟපාන්නද කියලා. කොහොම හරි එතනට ආපු නෑදෑයෝ හිතවතු ජෙෆ්රිව සනසලා එතනින් යන්න යනවා. ඔන්න ඊළඟට අපිට පෙන්නන්නේ ජෙෆ්රි බයික් එකෙන් හදිස්සියෙම කොහේ හරි යනවා. එයා කෙලින්ම යන්නේ එක මහල් නිවාසයකට. ඒකේ ඉන්නේ සාරා කියලා තරුණ ගැහැණු ළමෙක්. මේ දෙන්න හැසිරෙන විදිහට අපිට තේරෙනවා සාරා කියන්නේ ජෙෆ්රිගේ අනියම් පෙම්වතිය කියලා. සාරා අහනවා ඇයි මේ වෙලාවේ මෙහි ආවේ? කවුරු හරි දැක්කොත් ඉවරයි කියලා. එතකොට ජෙෆ්රි කියනවා මට හේ ඉන්න බෑ. දවස පුරාම අඬලා දැන් මට ඇති වෙලා තියෙන්නේ. දැන් අපේ කරදරේ ඉවරයි. අපිට බය වෙන්න දෙයක් නැහැ. මට ඔයාව මතක් වුණා. ඒක නිසා මම මෙහි ආවා කියලා. දැන් තමයි අපිට අර ඇස් වලට දාපු බෙහෙත් දීරය ගැන ඇත්තම කතාව තේරෙන්නේ. ඒක දාගෙන තියෙන්නේ අඬනවා වගේ ලෝකෙට පෙන්වන්න. මේ අතර ජෙෆ් කියනවා මට හරි මහන්සි බොන්න මොනවා
හරි දෙන්න කියලා. සාර කෝල් බීම් එකක් හදන්න යන අතරේ ජෙෆ්ගේ ෆෝන් එකට හිතන්නේවත් නැති වෙලාවක කෝල් එකක් එනවා. මුලින් මේක ආන්සර් නොකර හිටියත් සාර බල කරපු නිසා ජෙෆ් ෆෝන් එක උස්සනවා. අන්න එතකොට තමයි ජෙෆ්ට දැනගන්න ලැබෙන්නේ ඒ කතා කරන්නේ පොලිසියෙන් කියලා. පොලිස් නිලධාරියා අහනවා ඔයා නේද සෝෆියාගේ හස්බන්ඩ්? පොඩි ප්‍රශ්නයක් වෙලා මෝචරේ තිබ්බ එයාගේ බොඩි එක අතුරුදහන් වෙලා කියලා. මේ කතාව ඇහුවම ජෙෆ්රි පුදුම වෙනවා වගේම පොලිසියෙන් එයාට දැම්මම එන්න කියනවා. ඒ ඇස්සේ සාර බය වෙලා ජෙෆ්රිගෙන් අහනවා ඇත්තටම සෝෆියා මැරිලා නේද? ඔයාට ෂුවර්ද කියලා. ජෙෆ්රි කියන්නේ මට ෂුවර් මම වැඩේ හරියටම කළා. එයා මැරිලා ඉන්නේ කියලා. එතකොට සාර අහනවා එහෙනම් කොහොමද මිනිහා අතුරුදහන් වෙන්නේ කියලා. මේ කතාවෙන් අපිට තේරෙනවා ජෙෆ්රි මොකක් හරි ලොකු ප්ලෑන් එකක් ගහලා සෝෆියාව මරලා තියෙනවා කියලා. හැබැයි එයා මැරිලා තියෙන්නේ heart attack එකකින්. එහෙනම් කොහොමද එහෙම වෙන්නේ? ඉතින් මේ කුතුහලයත් එක්ක ජෙෆ්රි බීම් එක බීලා සිද්ධිය වුණ තැනට යන්න යනවා. එතනදී ආර්යයි ලියෝයි එක්ක ජෙෆ්රි කතා කරනවා. ජෙෆ්රි හරිම තදින් මෙයාලගෙන් අහනවා මේක අධිකරණ වෛද්‍ය රසායනාගාරයක් වෙලත් කොහොමද මිනිහක් නැති වෙන්නේ කියලා. එතකොට ලියෝ කියනවා මෙතන පැය 24ම CCTV වැඩ. හැබැයි ඒවත් ඕෆ් කරලා තමයි මේ වැඩේ කරලා තියෙන්නේ කියලා. දැන් මෙයාලා එක එක සැක මතු කරනවා. මේක අවයව ජාරමක්ද නැත්නම් බිස්නස් තරහකාරයෙක්ගේ වැඩක්ද කියලා හොයනවා. හැබැයි ජෙෆ්රි හැමදේම ප්‍රතික්ෂේප කරනවා. ඊළඟට ලියෝ අහනවා එහෙනම් මේක පවුලේ කෙනෙක්ගේ වැඩක්ද දන්නේ නැහැ නේද කියලා. එතකොට ජෙෆ්රි කියනවා එයාට සහෝදරයෝ ඉන්නවා එයාලගෙන් අහලා බලන්න කියලා. හැබැයි ලියෝ කියනවා අපි එයාලගෙන් කලින්ම ඇහුවා කියලා. ජෙෆ්රිට ඒකට පුදුම හිතෙනවා. එතකොටයි ආරෙන් කියන්නේ අපි ඔයාගේ ගෙදරටත් ගියා. හැබැයි ඔයා එතන හිටියේ නැහැ. ඒකයි කෝල් කළේ. ඔයා කොහෙද ගියේ කියලා සැකයෙන් ආරෙන් අහනවා. ජෙෆ්රි ඒකට ලස්සන උත්තරයක් දෙනවා. මට ඔළුවේ කැක්කමක් ආවා. ඒකට බෙහෙත් ගන්න ගියා කියලා. එයා ගත්ත බෙහෙත් ටිකකුත් පෙන්නලා ඒක ඔප්පුත් කරනවා. ඔය අතර තමයි සෝෆියාගේ මරණ පරීක්ෂණය කරපු ડોක්ටර් නාදියා එතෙන්ට එන්නේ. ආර්යයි ලියෝයි එයාව හම්බෙන්න යන වෙලාවේ ජෙෆ්රි හොරෙන්ම සාරට කෝල් එකක් ගන්නවා. අරගෙන කියනවා මෙතන හිටපු සිකියුරිටි අර්ජුනෝ ඉන්නේ මේ ළඟම තියෙන හොස්පිටල් එකේ ICU එකේ. පුළුවන් නම් එයා ගැන විස්තර ටිකක් හොයලා මට කියන්න කියලා. ඉක්මනට ෆෝන් එක තියලා නම්බර් එකත් එයා අයින් කරලා දානවා. ඊළඟට අපිට පෙන්නන්නේ ලියෝ ආර්ය සහ ડોක්ටර් නාදියා කතා කරගෙන ඉන්න දර්ශනයක්. ડોක්ටර් නාදියා කියන්නේ මේ දේහ ලැබුණු ගමන් බාරගත්තෙත් මරණ සාතිකය දුන්නෙත් මම. ඒ නිසා මේකට පණ ඇවිත් අතුරුදහන් වෙන්න කිසිම හේතුවක් නැහැ. මම මේක හොඳටම පරීක්ෂා කරා කියලා. ඉතින් ડોක්ටර් නාදියා අපරාධ විද්‍යාව වෙන වැදගත්ම න්‍යායක් කියනවා. ඒ තමයි වෙනත් විදිහකට ඔප්පු වෙනකන් හැම මරණයක්ම බිනී මැරුමක් විදිහට සලකන්න ඕනේ කියන එක. ඒ තවදුරටත් විස්තර කරනවා. heart attack එකකින් මැරුණා වුණත් කෙනෙක්ව දරුණු විදිහට මානසික පීඩනයට ලක් කරලා හරි heart attack එකක් හැදෙන විදිහේ දෙයක් ඇඟට ඇතුළු කරලා හරි කෙනෙක්ව මරන්න පුළුවන් කියලා. හැබැයි මේක ඔප්පු කරන්න නම් සිරුර තවදුරටත් පරීක්ෂා කරන්න ඕනේ. ප්‍රශ්නේ තියෙන්නේ දැන් සිරුර අතුරුදහන් වෙලා තියෙන එක. මේ හැම කතාවක් පස්සෙම හැමෝගෙම සැකය ටික ටික ජෙෆ්රි පැත්තට හැරෙන්න ගන්නවා. ඊළඟට අපිට පෙන්නන්නේ ආර්යයි ડોක්ටර් නදියයි කතා කරගෙන ඉන්න දර්ශනයක්. නදියා ආර්යගේ දුව ගැන විස්තර අහනවා. ආර්ය කියන්නේ දුව දැන් ලොකුයි කැම්පස් අවුට් වෙලා ජොබ් එක උත් කරනවා කියලා. ඒක අහලා ගොඩක් නදියා සතුටු වෙනවා. ඉතින් මේ කතාවත් එක්කම අපිට ආර්යගේ අතීතය පෙන්නනවා. ඒක හරිම දුක්බර මතකයක්. ආර්ය එයාගේ බිරිඳගේ මිනිහ ගාව ඉඳගෙන හොඳටම අඬනවා. ඒ වෙලාවේ ડોක්ටර් නාදියාත් එතන ඉන්නවා. ආර්ය එයාගේ බිරිඳයි දුවයි එක්ක සතුටින් හිටපු හැටිත් මතක් කරනවා. අන්තිමට පෙන්නන්නේ ආර්යයි බිරිඳයි ගමනක් ගිහින් එන ගමන් කාර් එකේ ඉන්නවා. ට්‍රැෆික් ලයිට් වල කොළ පාට වැටුණා විතරයි මෙයාලා ඉස්සරහට යනවා. හැබැයි එතනින් එහාට උනේ මොකක්ද කියලා අපිට පෙන්නන්නේ නැහැ. ආයෙත් වර්තමානට ආවම නාදියා අහනවා ඔයා තාමත් ඒ වරදකාරී හැඟීම හිතේ තියාගෙන ඉන්නේ ඇයි? ඔක නවත්තන්නේ කවද්ද කියලා. ආර්යගේ බිරිඳ මැරුණේ කොහොමද කියලා හරියටම දැනගන්න නැතත් ආර්ය කියන්නේ මට ඒ රෑ අද වගේ මතකයි. මට තාමත් ඒක දැනෙනවා කියලා. මේ අතර ජෙෆ් ඉන්නේ හොඳටම කලබල වෙලා. එයා ලියෝට කියනවා මට යන්න ඕන නැත්තම් ඔයාගේ ලොක්කට එන්න කියන්න මේක ඉක්මනට ඉවර කරන්න කියලා. ඒ ඇස්සේ ආයෙමත් එකපාරටම කරන්ට් එක යනවා. ලියෝ ජෙෆ්ට කාමරේ ඇතුළට වෙලා ඉන්න කියලා ආර්යව එක්කන් එන්න එළියට යනවා. ඔන්න ඉතින් ජෙෆ් අර කාමරේ ඇතුළේ තනියම ඉන්න වෙලාවේ එහා පැත්තේ කාමරේ අමුතු සද්දයක් ඇහෙනවා. බය වුණත් ජෙෆ් හිමීට ඒ පැත්තට යනවා. ගිහින් බලනකොට තමයි පේන්නේ ඒ දොර ඇරෙන්නේ මල්ල සිරුරු දෙන ශීතාගාරයට කියලා. එතන ඇරලා තියෙන එක ලොකෝ එකක් ගාවට යනකොට එතන කුප්පියක් තියෙනවා. ඒකේ ගහලා තියෙන්නේ T800 කියලා. ඒක දැක්ක ගමන් අපිට දවසකට කලින් වුණ සිද්ධියක් පෙන්වනවා. එතන ජෙෆ්රි වයින් වීදුරකට අර T800 කුප්පියෙන් බින්දු දෙකක් දාලා කවලම් කරනවා. ඊට පස්සේ වයින් වීදුර සෝෆියාට ගිහින් දෙනවා. සෝෆියා අහනවා මම කාලෙකට පස්සේනේ ආවේ. ඇයි ඔයා අද වැඩට යන්නේ නැතුව මාත් එක්ක ඉන්න බැරි කියලා. හැබැයි ජෙෆ් ඒ කිසිම දෙයක් අහන්නේ නැතුව එතනින් යන්න යනවා. ගිහිල්ලා ඇතිනම් බලන් ඉන්නවා සෝෆියාගේ වයින් වීදුරුව බොනවද කියලා. සෝෆියාගේ බිව්වට පස්සේ තමයි ජෙෆ් එතනින් යන්නේ. ඔන්න අතීත මතකයත් එක්කම අපිව ආයෙත් වර්තමානයට අරන් එනවා. ඒ වෙලාවෙම ශීතාගාරයට කරන්ට් එක එනවා වගේම ආර්ය ලියෝත් එතෙන්ට කඩාගෙන වදිනවා. තමුසු මොකද මෙතන කරන්න කියලා ආර්ය සැකෙන් අහනවා. එතෙන්දි සිද්ධ වෙන්නේ හිතා ගන්නත් බැරි පොඩි ගැටුම්කාරී තත්ත්වයක්. ඉතින් ඒත් එක්කම ආර්ය ජෙෆ්රිව චෙක් කරනවා. අන්න එතකොට තමයි අර T800 බෝතලේ ජෙෆ්ගේ ළඟ තිබිලා අහුවෙන්නේ. ජෙෆ් වයිටම කියනවා මම දන්නේ නැහැ මේක මෙතන තිබ්බ එකක් කියලා.
හැබැයි ආර ඒක පිළිගන්නේ නැහැ. එයා කියනවා ඒක කොහොමද වෙන්නේ? මේ බෝතලේ තියෙන්නේ තමුසෙලාගේ කම්පැනි එකේ ලෝගෝ එකනේ. එතනදී තමයි හෙලි වෙන්නේ මේ T800 කියන්නේ මොකක්ද කියලා. ඒක ඇඟට ඇතුළු වුණාම මරණය පවා සිද්ධ වෙන්න පුළුවන් අතිශය විස සහිත දියරයක්. ඔය ඇස්සේ ජෙෆ්ගේ ෆෝන් එකට සාරාගෙන් කෝල් එකක් එනවා. හැබැයි බේරෙන්න මගක් නැති නිසා ජෙෆ් බොරුවට කියනවා මේ මගේ නංගි කතා කරන්න කියලා. ඊට පස්සේ එයා ෆෝන් එක උස්සලා අනිත් අයට සැක හිතෙන්නේ නැති වෙන්න සාරා එක කතා කරනවා. ඔන්න ඔය අස්සෙම ජෙෆ්රි කියනවා මට වොෂ්රූම් එකට යන්න ඕන කියලා. ඉතින් පොලිස් ආරක්ෂාවත් එක්කම මෙයාලා ජෙෆ් වොෂ්රූම් එකට එක්කගෙන යනවා. හැබැයි ජෙෆ් එතනට ගිහින් කරන්නේ හොරෙන් සිගරට් එකක් බොන එක. සිගරට් එක බීලා ඉවර වෙලා ඒ ගඳ යවන්න කියලා ඇරලා තිබ්බ ජනේලය වහලා මෙයා එළියට එන්න හදනවා. අන්න ඒ වෙලාවේ තමයි ජෙෆ් කණ්ණාඩියෙන් දකින්නේ අර වහපු ජනේලය ආයෙත් ඇරලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි එතන කාඩ් එකකුත් තියෙනවා. ඒක හරියට ඉන්විටේෂන් කාඩ් එකක් වගේ. ඒක ගහලා තියෙන්නේ ජෙෆ්රි ඇඩම් සහ සෝෆියා අරිනි කියලා. ජෙෆ් එක අරන් පිටිපස්සේ බලනකොට එතන ලියලා තියෙනවා මම ස්පියා ගන්න හැම වෙලාවකම මට පේන්නේ ඔයා විතරයි කියලා. මේක දැක ගමන් ජෙෆ්ට ආයෙත් පරණ මතකයක් සිහි වෙනවා. දවසක් රෑ ජෙෆ් ගෙදර එනකොට ඔය වගේම කාඩ් එකක් මේසෙ උඩ තියෙනවා. දැකලා සෝෆියාගෙන් ඒ ගැන අහනවා. එතකොට සෝෆියා කියන්නේ අපි අද රෑ කෑමකට යනවා. ඒකට තමයි මේ කාඩ් එක කියලා. ඇතනම් සෝෆියා ජෙෆ්ට පණ වගේ ආදරේ. හැබැයි ජෙෆ් ඉන්නේ සෝෆියා ගැන කලකිරීමෙන්. සෝෆියාටත් පොඩි සැකයක් තිබුණා ජෙෆ් තමන්ව රවට්ටනවාද කියලා. එදා රෑ දෙන්න නිදාගෙන ඉන්නකොට ජෙෆ්ගේ ෆෝන් එකට එකපාරටම මැසේජ් එකක් එනවා. ඒකේ තිබුණේ අර කාඩ් එකේ ලියලා තිබ්බ වචන ටිකමයි. ඒ මැසේජ් එක දැකලා ජෙෆ් සතුටින් ෆෝන් එකත් අරන් වොෂ්රූම් එකට යනවා. ජෙෆ් හිතුවේ සෝෆියා නිදි කියලා වුණාට ඇත්තටම සෝෆියා ඒ වෙලාවේ හිටියේ ඇහැරලා. එයා මේ හැමදේම බලාගෙන හිටියේ. ඕන දැන් ආයෙත් අපි වර්තමානට එක්කන් යනවා. ජෙෆ් හොඳටම බය වෙලා අර කාඩ් එක කෑලි වලට ඉරලා කොමන්ට් එකට දානවා. හැබැයි අවසානාවකට ඒ වෙලාවේ වතුර එන්නේ නැහැ. ඒ ඇස්සේ ලියෝ එළියෙන් කෑ ගහනවා. දැන් ගොඩක් පාරක් ඔය ඉක්මනට එළියට එන්න කියලා. දැන් මේ ඉරපු කොළ ටික එතන දාලා යන්න බැරි නිසා ජෙෆ් හිතා ගන්න බැරි තරම් අප්පිරියා වැඩක් කරනවා. එයාට වෙන කරන්න දෙයක් නැති නිසා ඒ ඉරපු කොළ ඩෑල් ටික හපලා ගිරලා දානවා. මේ සිද්ධියෙන් අපිට එක දෙයක් පැහැදිලි. ඒ තමයි සෝෆියාගේ මරණයට ජෙෆ්ගේ මොකක් හරි ලොකු සම්බන්ධයක් තියෙනවා කියන එක. හැබැයි සෝෆියා ඇත්තටම මැරිලා නම් එයා කොහොමද මෙතනින් පැනගන්නේ? අන්න ඒ කෘතුහලයත් එක්ක කතාව ඉස්සරහට යනවා. ඊළඟට අපිට පෙන්නන්නේ මේ රසායනාගාරයේ ප්‍රධාන පාලක මැදිරිය. මෙතන තමයි CCTV පද්ධතියයි කරන්ට් එකයි ඔක්කොම පාලනය වෙන්නේ. ආර්ය ජෙෆ්ට පැහැදිලි කරනවා ඕනෑම කෙනෙක්ට මේ පාලක මැදිරියට එන්න පුළුවන් රහස් පාරක් තියෙනවා කියලා. ඒ තමයි කැලේ පැත්තට වෙන්න තියෙන වායු කවුළුව. ඒ කියන්නේ ඇතුළට ආපු කෙනා හෝ කණ්ඩායම ඇවිත් තියෙන්නේ අන්නේ පැත්තේ. දැන් මේ පැත්තේ ලොකු සෝදිසියකුත් යනවා. ආර්ය හිතන්නේ ඒ කවුළුවෙන් ආපු කට්ටිය CCTV කරන්ට් එකයි කපලා තමයි සිරුර හොරගම් කරලා තියෙන්නේ කියලා. හැබැයි ඇත්තටම මේක කරේ කවුද කියන එක තාමත් ලොකු අභිරහසක්. ඔන්න තවත් පුදුම හිතෙන දෙයක් එතෙන්දී එළි වෙනවා. ඒ තමයි මේ ශීතාගාරයේ තියෙන වෙලාව සහ දිනයත් අර ආපු කෙනා වෙනස් කරලා ගිහිල්ලා. ඒක වෙනස් කරලා තියෙන්නේ 2024 ජනවාරි 10 කියලා. ඒ වගේම ප්‍රධාන පාලක මැදිරි ඩිජිටල් පාස්වර්ඩ් එකත් වෙනස් කරලා ආර්ය අලුත් පාස්වර්ඩ් එකත් හොයා ගන්නවා. ඒක තමයි 10.01.24. මේ අංකයත් එක්කම ආයෙත් අපිට අතීතේ පෙන්නනවා. ජෙෆ් යාගේ කම්පැනි එකේ ලැබ් එකට යනවා. ඒකේ දොරේ පාස්වර්ඩ් එකත් 10.01.24. ජෙෆ් ඇතුළට ගිහින් T800 විෂ කුප්පි වගේක් ශීතකරණය හංගනවා. ඔය අස්සේ එතෙන්ට එන්නේ සෝෆියා. සෝෆියා අහනවා ඇයි ඔය පාස්වර්ඩ් එක වෙනස් කළේ කියලා. ජෙෆ් ඒකට කියන්නේ ඒක නිකන් අහඹු අංකයක් කියලා වුණත් සෝෆියා ඒක දකින්නේ හරිම සැකෙන්. ඉතින් ඔයාලා බලනවා ඇති මොකද්ද මේ දිනය සහ පාස්වර්ඩ් එකේ තේරුම කියලා. මේ දෙකේ තේරුම තමයි 2024 ජනවාරි 10 කියන්නේ. ජෙෆ්රි සහ සාරා මුලින්ම හම්බුණු දවස. ඉතින් ඒ ඩේට් එක තමයි ඔර්ලෝසුවේ සහ පාස්වර්ඩ් එකට දාලා තියෙන්නේ. මේ සිද්ධියත් එක්ක ජෙෆ් බය වෙනවා. ඉතින් අපිට සැකයක් එනවා සෝෆියා ඇත්තටම මැරිලා නැහැ. එයා ඉන්නවා කියලා. ඉතින් ඒ සැකෙත් එක්කම කතාව ඉස්සරහට ඇදීගෙන යනවා. ආර්ය මෙයාලව ඊළඟට එක්ක ගියන්නේ ලිෆ්ට් එක ගාවට. ආර්ය කියනවා මිනිහ උස්සපු කෙනා මේ ලිෆ්ට් එකම පාවිච්චි කරන්නේ නැති කියලා. ඒ වගේම වනාන්තරයේ පැත්තෙන් ලොකු සපත්තු අඩිපාරවල් හම්බ වෙලා තියෙන නිසා ඉක්මනට හොරාව අල්ලගන්න පුළුවන් වෙයි කියලාත් ආර්ය කියනවා. එහෙම කියලා ආර්ය එක පාට ජෙෆ් ගෙන් අහනවා ඔයාගේ සපත්තුවේ සයිස් එක කීයද කියලා. ජෙෆ් hina වෙවි 43 කියලා කියනවා. ඔය කතාව ඇස්සේ ආයෙත් කරන්ට් එක යනවා. ලිෆ්ට් එක අතරමඟ නවතිනවා. දොර ඇරනකොටම පේන්නේ ඇතුලේ මොකක් හරි ගින්නක් ඇති වෙලා කියලා. ඒ නිසා එතන තියෙන ඔටෝමැටික් වෝටර් සිස්ටම් එක ක්‍රියාත්මක වෙලා ලිෆ්ට් එක ඇතුළටත් වතුර විදින්න පටන් ගන්නවා. ඔන්න ඔය කලබල ඇස්සේ ජෙෆ් හොරෙන්ම වෙනත් කාමරයකට මාරු වෙලා සාරාට කෝල් එකක් ගන්නවා. ඒ වෙලාවේ ජෙෆ්ට ඒ කාමරේ තිබිලා අමුතු ටැග් එකක් හම්බ වෙනවා. ඒක ගහලා තියෙන්නේ සාරා අරුදිනා අවුරුදු 20ක් කියලා. ඒත් එක්කම ජෙෆ්ට සෝෆියාගේ කටහඬවල් සහ අමුතු හෙවණැලි පේන්න ගන්නවා. ජෙෆ් බය වෙලා සාරාට කියනවා මට දැන් දැනෙනවා සෝෆියා එනවා කියලා. එයා තාම මැරිලා නැහැ. එයා තව දුරටත් කියනවා සාරා ඔයා එදාපු මැසේජ් එක ගැනත් සෝෆියා දැනගෙන ඉඳලා තියෙනවා. දැන් අපි දෙන්න ගැන එයා හැමදේම දන්නවා. ඒ නිසා ඔයා පරිස්සම් වෙන්න ඔයා ඉන්නේ ලොකු අනතුරක කියලා. ඔය වෙලාවෙම කරන්ට් එකක් එනවා. ආරේ එතනට ඇවිත් සැකෙන් අහනවා "ඒ කතා කළේ ඔයාගේ නංගි වෙන්නේ නැති නේද?" කියලා. ජෙෆ් ඔව් කියලා බේරෙන්න හදනවා. ඊට පස්සේ ආර්ය ජෙෆ්ගේ ෆෝන් එක අරන් චෙක් කරලා කිසිම දෙයක් හොයාගන්න ලැබෙන්නේ නැහැ. මොකද ජෙෆ් කෝල් කරපු ගමන් නම්බර්ස් ඔක්කොම ඩිලීට් කරලා දානවා. කොහොම හරි අන්තිමට ගින්න ඇති උනේ ඇයි කියලා පොලිසියෙන් හොයාගන්නවා. ඒකට හේතුව තමයි කවුරු
හරි බීපු සිගරට් එකක්. ඔයාලට මතකයිනේ ජෙෆ් අර වොෂ්රූම් එකේදී හොරෙන් සිගරට් එකක් බිව්වා. අන්න ඒක නිසා තමයි වෝටර් සිස්ටම් එක ඕන් වෙලා තිබුණේ. දැන් ඉතින් ජෙෆ්ට වර්ධ පටවලා ඉවරයි. ඔන්න ඉතින් මේ සිද්ධිය නිසා අර සිරුර අතුරුදහන් වුණු මුළු තට්ටුවම දැන් වතුරෙන් පිරීලා. ආර කියනවා මේ වතුර නිසා එතන තිබ්බ ඇඟිලි සලකුණු, අඩි සලකුණු වගේම හැම සාක්ෂියක්ම විනාශ වෙලා කියලා. ඉතින් පොලිසිය දැන් චෙක් කරන්නේ ජෙෆ් හිතාමතාම සාක්ෂි මකන්න මේ වතුර සිස්ටම් එක පත්තු කරා කියලා. ඔය ඇස්සේ තමයි එතන ඉන්න කාන්තා නිලධාරිනිය අර T800 බෝතලය ගැන විස්තර හොයාගෙන එන්නේ. ඒක ඇවිත් හරිම භයානක විෂක්. අධික විෂ සහිත සර්ප විෂ පාවිච්චි කරලා හදපු මේ දියරය ශරීරගත වුණාම ලේත් එක්ක දී වෙලා යනවලු. ඊට පස්සේ හරියටම පැයටක් ඇතුළත හදවත නතර වෙලා මනුස්සයා මැරෙනවා. විශේෂම දේ තමයි මේකෙන් මැරුණම කිසිම හෝඩුවාවක් ඉතිරි වෙන්නේ නැති එක. ඒ කියන්නේ මේක පාවිච්චි කරලා ඕනම කෙනෙක්ව heart attack එකකින් මැරුණා වගේ පෙන්වන්න පුළුවන්. මේ සිද්ධියත් එක්ක ආර්ය තීරණය කරනවා ජෙෆ් තද පොලිස් ආරක්ෂාවක් කර තියාගන්න. ඒ වගේම ප්‍රශ්න කරන්න ප්‍රධාන මූලස්ථානයට අරන් යන්නත් ලෑස්ති වෙනවා. ඔය ආස්සේ ආර්ය වෙලාව බලලා ජෙෆ් තනියම කාමරයකට දාලා ලොක් කරනවා. කාමරේ ඇතුළේ ඉන්න ජෙෆ්ට ජනේල ගාව තියෙන වයින් වීදුරුවක් පේනවා. ඒත් එක්කම සෝෆියා හොල්මනක් වෙලා ඇවිත් මෙයාව බය කරනවා වගේ පේන්න ගන්නවා. හැබැයි එකපාරටම ජෙෆ් ගැස්සිලා ඇහැරෙනවා. ඇත්තටම මේක භයානක හීනයක්. හොඳටම බය වෙලා දාඩේ දාලා ඉන්න ජෙෆ්ට ඇහෙන්නේ කොහෙන් හරි ෆෝන් එකක් රින් වෙන සද්දයක්. එයා ඒ සද්ද පස්සේ යනකොට දකින්නේ හිතා ගන්නත් බැරි දෙයක්. එතන තිබ්බ මිනිහක් ඇතුලේ ෆෝන් එකක් රින් වෙනවා. ඒක අරන් බලනකොට කෝල් එක එන්නේ සෝෆියාගෙන්. ජෙෆ්ට දැන් පිස්සු වගේ. එයා ඉක්මනට බලනවා ඒ කාගේද මිනිහ කියලා. ඒකේ ගහලා තියෙන්නේ ඩැනි අගුස්ටියන් වයස අවුරුදු 50ක් කියලා. එතකොටම ජෙෆ්ට පරණ සිද්ධියක් මතක් වෙනවා. දවසක් සෝෆියා මේ ඩැනි අගුස්ටියන් කියන මනුස්සයා හම්බෙන්න ගිය වෙලාවක ජෙෆ් ඒ ගැන අහනවා. එතකොට සෝෆියා කියන්නේ එයා ඩැනි අගුස්ටියන්. එයා මගේ මනෝ වෛද්‍යවරයා කියලා. ඔන්න ආයෙත් වර්තමානට එනකොට එකපාරටම එතන තිබ්බ දොරක් තනිවම වැහෙනවා. ජෙෆ්ට දැන් හිතා ගන්න බැහැ මොකක්ද මේ වෙන්නේ කියලා. බයුණු පාට ජෙෆ් කරන්නේ කෙලින්ම සෝෆියාගේ නම්බර් එකට කෝල් එකක් ගන්න එක. ජෙෆ් හිතුවේ සෝෆියා ආන්සර් කරයි කියලා වුණාට ඒක ආන්සර් කරන්නේ ඒ ළඟ තියෙන හෝටලයකින්. එහි වැඩ කරන කෙනෙක් කියනවා මේ ෆෝන් එකේ අයිතිකාරයා වොෂ්රූම් එකේ ෆෝන් එක දාලා ගිහින්. ඒක අපි ළඟ තියෙනවා. ඇවිත් අරන් යන්න කියලා. හැබැයි ජෙෆ් කියනවා එයා මැරිලා. කවුරු හරි ඕන කමින්ම ඔතන ඕක දාලා යන්න කියලා. ජෙෆ්ට දැන් හොඳටම සැකයි සෝෆියා තාමත් පණ පිටින් ඉන්නවා කියලා. ඒත් හෝටලේ ගෑනු කෙනා කියන්නේ මට ඔයාලගේ පෞද්ගලික ප්‍රශ්න නම් වැඩක් නැහැ. පුළුවන් නම් ඇවිත් මේ ෆෝන් එක අරන් යන්න මම ගාව තියෙනවා කියලා. ජෙෆ් ඒ ෆෝන් එකෙන් ආයෙත් හොරෙන්ම සාරට කෝල් එකක් ගන්නවා. සාරා මම මෙතන හිර වෙලා ඉන්නේ. මගේ ෆෝන් එකත් පොලිසියෙන් ගත්තා. හැබැයි මට මේ මිනී තියෙන කාමරේ තිබිලා ෆෝන් එකක් හම්බුණා. ඒක සෝෆියාගේ මනෝ වෛද්‍යවරයා වුණ ඩැනි අගුස්ටියන්ගේ එකක් කියලා ජෙෆ් විස්තර කරනවා. සාරා පුදුම වෙලා අහනවා ඉතින් කොහොමද ඒ ඩැනිගේ ෆෝන් එක ඔතෙන්ට ආවේ කියලා. එතකොට ජෙෆ් කියන්නේ ඒ මනුස්සයා මැරිලා. එයාගේ සිරුර මෙතන තියෙනවා කියලා. මුළු කතාවම දැන් ලොකු ප්‍රහේලිකාවක් වෙලා ඉවරයි. ඔය අතරේ ලියෝ ෆයිල් එකක් අරන් ඇවිත් ආර්යන්ට දෙනවා. ඒක බැලුවම ආර්යන් හොඳටම කලබල වෙලා ජෙෆ් ඉන්නතන්ට දුවගෙන එනවා. ඇවිත් ජෙෆ්ට කෙලින්ම චෝදනා කරනවා. තමුසේ T800 විෂ දීලා තමුසේගේ වයිෆ් මැරුව නේද? මරණ පරීක්ෂණයේදී ඒක අහුවේ කියලා බයට තමුසේ තමයි බොඩි එක හොරාම් කරලා විනාශ කරලා දැම්මේ කියලා ආර්ය ජෙෆ්ට තදින්ම චෝදනා කරනවා. ජෙෆ් එකපාරටම අහනවා ඔයා කොහොමද එහෙම ෂුවර් එකටම කියන්නේ කියලා. එතකොට ආර්ය කියනවා තමුසේගේ හැසිරීම සාක්කුවේ තිබ්බ T800 බෝතලය නිසායි මම ඒක කියන්නේ කියලා. හැබැයි ජෙෆ් ඒක ලේසියෙන් බාරගන්නේ නැහැ. එයා කියනවා ඒක එතන තිබ්බ එකක්. ඒක අපේ කම්පැනි හැදුවට ඒකෙන් මම වැරදිකාරයෙක් වෙන්නේ නැහැ කියලා. මෙතෙන්දි තමයි තවත් වැදගත් දෙයක් හෙළි වෙන්නේ. ජෙෆ් කියන්නේ සෝෆියාගේ කම්පැනියේ අධ්‍යක්ෂකවරයෙක් වගේම දක්ෂ රසායන වෛද්‍යවරයෙක්. ආර්ය කෙලින්ම කියනවා T800 කියන්නේ heart attack හදවන දියරයක්. ඒක තමුසේ ගාව තිබුණා. ඒ වගේම ඊයේ සෝෆියා මැරුණෙත් heart attack එකකින්. ඉතින් මේක කළේ තමුසේ නෙමෙයිද කියලා ආර්ය කෙලින්ම ජෙෆ්ගෙන් අහනවා. එතකොටම තරහින් ජෙෆ් කියන්නේ T800 ලේ එක්ක දිය වෙනවා. ඒකෙන් මැරුණේ කොහොමද කියලා කාටවත් හොයාගන්න බෑ. ඉතින් මම මොකටද සිරුර හොරකම් කරන්න කියලා. අන්න ඒ වෙලාවේ තමයි ආර්යට තේරෙන්නේ මෙතන මොකක් හරි ඇත්තටම සිද්ධ වෙලා තියෙනවා කියලා. ආර්ය ඊළඟට අහනවා හරි ඔයාලා දෙන්න මුලින්ම හම්බුනේ කොහොමද කියලා. ජෙෆ්ට ඒක ප්‍රශ්නයක් වෙනවා. එයා අහනවා ඒක මේකට මොන විදිහටද අදාළ වෙන්නේ කියලා. එතකොට ආර්ය කියනවා ඔයාලා දෙන්න ගොඩක් වෙනස්. සෝෆියාට වඩා ඔයා ගොඩක් බාලා ඉන්නේ කියලා. අන්න එතකොට තමයි මෙයාලා හම්බුණු විදිය අපිට දැනගන්න ලැබෙන්නේ. එයා කලින් විශ්වවිද්‍යාලයක වෛද්‍ය අංශයේ ගුරුවරයෙක් විදිහට වැඩ කරලා තියෙනවා. දවසක් එයාගේ කැම්පස් එක වෙනුවට මීටින් එකකට සෝෆියාගේ ලොකු කම්පැනි එකට යන්න ජෙෆ්ට සිද්ධ වෙනවා. අන්න ඒ වෙලාවේ තමයි සෝෆියාගේ ඇහැ මුලින්ම ජෙෆ්ට වැටලා තියෙන්නේ. ඊට ටික දවසකට පස්සේ ජෙෆ්ගේ බයික් එක පාරේ කැඩලා තියෙන වෙලාවක සෝෆියා එතනින් යන්න එනවා. පස්සේ සෝෆියා ජෙෆ් එයාගේ කාර් එකේ දාගෙන යන ගමන් කරපු කතාබහෙන් තමයි මේ දෙන්න යාළු වෙලා තියෙන්නේ. ජෙෆ් දක්ෂ රසායන විද්‍යාඥයෙක් නිසා සෝෆියා කියලා තියෙනවා මම ඔයා වගේ කෙනෙක්ව තමයි හොයවා හිටියේ. ඔයාට පුළුවන් මාත් එක්ක දැන් වැඩ කරන්න කියලා. ඔන්න ඔය විදිහට තමයි පස්සේ මේ දෙන්න විවාහ වෙලා තියෙන්නේ. ඊට පස්සේ කතාව ටිකක් තර්කයකට හැරෙනවා. ආර්යන් අහනවා ඔයා කොහොමද සෝෆියාගේ මරණය ගැන දැනගත්තේ කියලා. එතකොටම අපිට පෙන්නනවා සෝෆියා මැරුණු දවසේ වෙච්ච දේ. ජෙෆ් වැඩ ඇරලා එනකොට සෝෆියා සෝෆා එකේ නිදාගෙන ඉන්නවා. මුලින් එයා හිතන්නේ සෝෆියා නිදි කියලා වුණත් ටික වෙලාවකින් බලනකොටයි තේරෙන්නේ එයා මැරලා කියලා. හැබැයි මේ
වෙලාවේ ජෙෆ්ගේ මූණේ තිබුණේ දුකක් නෙමෙයි පොඩි සතුටු හිනාවක්. ආයෙත් වර්තමානයට ආවම ආර්ය කියනවා තමුසේ කතාව කිව්වේ කිසිම දුකක් නැතුවනේ කියලා. ජෙෆ් ඒකට විරුද්ධ වුණත් ආර්ය කියන්නේ කතාවක් ලියලා කියන එකයි පෞද්ගලිකව ඒක කියන එකයි අතරේ ලොකු වෙනසක් තියෙනවා කියලා. ඊළඟට ආර්ය අර ලියෝ ගෙනත් දීපු ෆයිල් එක අරන් ජෙෆ්ට ලොකු රහසක් එලි කරනවා. ඔයාට අනියම් සම්බන්ධයක් තියෙනවා කියලා සෝෆියා සැකරලා තියෙනවා. ඒක හොයාගන්න එයා ඩැනි අගුස්තින් කියන විමර්ශකයාව කුලියට අරන් තියෙන්නේ. ජෙෆ් ඒක අහලා පුදුම වෙනවා. මොකද එයා හිතන් හිටියේ ඩැනි කියන්නේ මනෝවෛද්‍යවරයෙක් කියලා. දැන් ආර්යගේ ටීම් එක ඩැනිව හොයන්න යනවා. ඩැනි මැරිලා. එයාගේ මිනිය මෙතන තියෙනවා කියලා ආර්ය එක්ක යනවා. හැබැයි එතෙන්ට ගියාම ඩැනිගේ මිනිය එතන නැහැ. ඒ වෙනුවට තියෙන්නේ වෙන මිනිහක්. ජෙෆ්ට බයටම ආයෙත් වොෂ්රූම් යන්න ඕන වෙනවා. ඒ අතරේ ඩැනිගේ ගෙදරට ගිය ටීම් එකෙන් ආර්යට කෝල් එකක් එනවා. එයා කියනවා ඩැනි අතුරුදහන් වෙලා. එයාගේ කම්පියුටරේ හાર્ඩ් ඩිස්ක් එක කවුරු හරි බලෙන් ගලවගෙන ගිහින් කියලා. ඒ සැකයත් එක්කම ආර්ය නියෝග කරනවා වහාම සෝෆියාගේ ගෙදර සෝදිසි කරන්න කියලා. ඔන්න ඔය අතරේ තමයි අර සිහිය නැතුව හිටපු සිකියුරිටි අලිම් අර්ජුනන්ට සිහිය එනවා අපිට පෙන්වන්නේ. ඒත් එක්කම ජෙෆ් කරන්නේ වොෂ්රූම් එක ළඟ කවුරුත් නැති වෙනකන් ඉඳලා ඉක්මනට සාරට කෝල් කරන එක. මොකද දැන් ජෙෆ් ගාව ඩැනි අගුස්තියන්ගේ ෆෝන් එක තියෙනවා. සාර කියනවා එයා ලොකු විස්තරයක් හොයාගත්ත කියලා. ඩැනි අගුස්තියන් කියන්නේ පෞද්ගලික විමර්ශකයෙක් බව දැන් සාරත් දන්නවා. ජෙෆ් පුදුම වෙලා අනවා ඔයා කොහොමද ඒක දැනගත්තේ කියලා. එතකොට සාර කියනවා මම ගෙදර එනකොට දොර ගාව ලියුමකුයි පෙන් එකකුයි තිබුණා. ඒ පෙන් එකේ ඩැනි අගුස්තියන් කියලා ෆෝල්ඩර් එකක් තිබ්බා. මම ඒකේ තියෙන දේවල් දැන් ඔයාට එව්වා කියලා. සාර එව්වේ ෆොටෝ ටික දැක්කම ජෙෆ් තවත් බය වෙනවා. මොකද ඒකේ තිබුණේ ජෙෆ් සහ සාර හොරෙන් හමු වුණු අවස්ථාවල ගත්ත ෆොටෝස්. ඒ විතරක් නෙමෙයි. ඒකේ වොයිස් රෙකෝඩ් එකකුත් තියෙනවා. ඒකෙන් ඇහෙන්නේ ජෙෆ් සාරට කියන කතාවක්. ඒකේ ජෙෆ් කියනවා සෝෆියා ගුවන් ගමන් වලට ගොඩක් බයයි. ඒ නිසා මේ heart attack එක ගුවන් ගමන නිසා ඇති වුණා කියලා අපිට ලේසියෙන්ම කියන්න පුළුවන් කියලා. දැන් ඉතින් ජෙෆ්ගේ රෙදි ගැලවිගෙන එන්නේ. බය වුණු ජෙෆ් කෑ ගහලා කියනවා සාර ඔයාට කරදරයක් වෙයි ඉක්මනට ඔතනින් පැන ගන්න කියලා. සාර බය වෙලා පඩිපෙළ බැහැගෙන පල්ලෙහාට යනකොට එතන වාහනයක් නවත්තලා තියෙනවා දකින්නවා. සාර දැක්ක ගමන් ඒ වාහනේ ස්ටාර්ට් කරනවා. සාර වෙවුලන කටහඬින් කියනවා ජෙෆ් කවුරු හරි මගේ පස්සෙන් එනවා කියලා. ඒ වාහනේ සාර ගාවට එනවත් එක්කම සාරගේ කෑ ගැහිල්ලුත් එක්ක ෆෝන් කෝල් එක කට් වෙනවා. දැන් ජෙෆ් හොඳටම බය වෙලා. එයා දුවගෙන ආරේ ගාවට ගිහින් සාරගේ ඇඩ්‍රස් එක ලියලා දෙනවා. අනේ ප්ලීස් එයාව බේරගන්න මම හැමදේම කියන්නම්. ඔයාට ඕන හැම ඇත්තක්ම මම කියන්නම්. හැබැයි එයාව බේරගන්න කියලා ජෙෆ් ආර්යට බැගෑපත් වෙනවා. ආරේ කියනවා හරි එහෙනම් දැම්ම මට ඇත්ත කියන්න කියලා. ලියෝගේ ඇඩ්‍රස් එකත් අරන් සාරව හොයන්න යන අතරේ ආර්ය ජෙෆ් වාඩි කරගෙන ඇත්ත දැනගන්න ලෑස්ති වෙනවා. ඔන්න දැන් ජෙෆ් එයාගේ ඇත්තම කතාව දිගාරිනවා. එයා කියනවා මීට මාස 8කට කලින් තමයි සාර එයාගේ කැම්පස් එකේ ක්ලාස් එකක ඉගෙන ගන්න ආවේ කියලා. කොහොම හරි ජෙෆ් සාරව යාළු කරගෙන දෙන්න අතරේ ආදර සම්බන්ධයක් පටන් ගන්න තියෙනවා. හැබැයි ජෙෆ් තමන් විවාහකයි කියලා සාරට කියලා නැහැ. පස්සේ දවසක ඒක කිව්වම සාර ජෙෆ් එක්ක තරහ වෙලා එයාව ප්‍රතික්ෂේප කරලා තියෙනවා. ජෙෆ් කියන විදිහට එයාට සාර නැතුව ඉන්න බැරි වුණාලු. මොකද සෝෆියා එක්ක ඉන්නවට වඩා ලොකු නිදහසක් සාර එක්ක ඉඳි ජෙෆ්ට දැනුණාලු. ඒ නිසාම සාරව කසාද වදින්න ජෙෆ් තීරණය කළාට එතන තිබ්බේ ලොකුම බාධාව තමයි සෝෆියා. හැබැයි සෝෆියාගෙන් ඩිවෝස් වුණාම එයාගේ දේපල කිසිම දෙයක් ජෙෆ්ට හම්බ වෙන්නේ නැහැ. ඒ නිසා සාර එක්ක සතුටින් සැපේ ඉන්න හිතාගෙන ජෙෆ් තීරණය කරනවා සෝෆියාව අහුවෙන්නේ නැති වෙන්න මරන්න. අන්න ඒ නිසා තමයි වයින් වීදුරුවට T800 දාලා සෝෆියාව සදාකාලිකව නිහඬ කළේ. ජෙෆ් මේ හැමදේම පැහැදිලි කරාට පස්සේ ආරය හරි පුදුම ප්‍රශ්නයක් අහනවා. මට එක ප්‍රශ්නයක් තියෙනවා ජෙෆ්රි. ඔයා මෙච්චර දක්ෂ විදිහට මේ මිනි මැරුම ප්ලෑන් කරලා සෝෆියා මැරෙන්නේ නැතුව අතුරු දහන් උනේ කොහොමද? ඔයාට වැරදුනේ කොතනද කියලා ආරය ජෙෆ්ගෙන් අහනවා. ඔන්න ඔය වෙලාවේ ජෙෆ්රි මේ සිද්ධිය ගැන නිගමන දෙකකට එනවා. සමහර විට සෝෆියා මේ හැමදේම කලින් දැනගෙන වයින් වීදුරුව මාරු කළා වෙන්න පුළුවන් කියන එක. දෙවෙනි එක තමයි සෝෆියා ස්නායු සම්බන්ධ විශේෂ ඖෂධයක් පාවිච්චි කරන්නේ නැති කියලා ජෙෆ්රි සැක කරනවා. එයා තවදුරටත් ඒක පැහැදිලි කරන්නේ සමහර ස්නායු ඖෂධ ගත්තම සිරුර හැම ක්‍රියාකාරීත්වයක්ම පැය ගානකට නතර වෙනවා. හරියටම මැරෙනවා වගේමයි. හැබැයි ආයෙත් ඒකට අදාළ ප්‍රතිකර්මය ශරීරයට ඇතුල් කරාම සිරුර තිබුණ විදිහටම යථා තත්ත්වයටපත් වෙනවා. සෝෆියා මේ හැම දෙයක්ම දැනගෙන ඒ විදිහට ප්ලෑන් කරලා පණ පිටින්ම මෙතනින් පැන ගන්න ඇති කියලා ජෙෆ්රි කියන්නේ. ආර් ඒකට කියන්නේ ඒක පුදුම අවදානම් වැඩක් නේ. මොකද ඒ වගේ බෙහෙතකින් මිනිසෙක් ඇත්තටම මැරෙන්න උනත් පුළුවන් කියලා. එතකොට ජෙෆ් කියනවා ඔව් සෝෆියා අභියෝග වලට ගොඩක් කැමතියි. එයා පරාජය කොහොමත් බාර ගන්න කැමති කෙනෙක් නෙමෙයි කියලා. ඔය ඇස්සේ ලියෝ ඇවිත් ආර්යව පැත්තට එක්කන් ගිහින් එයාගේ ෆෝන් එක දෙනවා කෝල් එකක් කියලා. ඒ කෝල් එකේ ඉන්නේ ආර්යගේ පොලිස් කණ්ඩායමේ සමාජිකවරියක්. එයා කියනවා අපි මේ විද්‍යාගාරේ මැප් එකයි CCTV සිස්ටම් එකේ ලොග් සටහනකුයි හොයාගත්තා. ඒ විතරක් නෙමෙයි වෑන් එක තිබිලා සවලකුයි සපත්තු දෙකුයි හම්බුණා. ඒ සපත්තු අර වනාන්තරයේ තිබ්බ අඩිසලකුණු වලට අඟලටම ගැලපෙනවා. ඔන්න ඒත් එක්කම කියනවා අර සිහිය ආපු සිකියුරිටි දැකපු දේ අපිට කිව්වා කියලා. දැන් තමයි අර කලින් පෙන්නමු නැති කොටස එලි වෙන්නේ. සිකියුරිටි අර සද්ද ඇහිලා බයි දුවලා කෝල් එකක් ගන්න හදනකොටම කළු ඇඳුමකින් ඇඟම වහගත්ත කෙනෙක් ඇවිත් මෙයාට ගහලා වීදුරුවෙන් එළියට තල්ලු කරලා තමයි පැනලා ගිහින් තියෙන්නේ. දැන් වැඩේ පැහැදිලි. කවුරු හරි ඇවිත් තමයි මේ මිනිහා උස්සගෙන ගිහින් තියෙන්නේ. ඒ ජෙෆ්රිගේ මිනිහෙක්ද නැත්නම් සෝෆියාම කරපු ප්ලෑන් එකක්ද? අපි බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා. ඔන්න ආරෙන් ආයේ ජෙෆ් ඉන්න තැනට ඇවිත්
ඇවිත් රතු කට්ට පයින් විදිහට කතා කරනවා. අර සිකියුරිටිට සිහිය ආවා. එයා දැකපු හැමදේම කිව්වා. ඒ වගේම විද්‍යාගාරයේ මැප් එකයි CCTV සිස්ටම් එකේ ලොක් පොතකුයි වෑන් එක තිබිලා සවලකුයි සපත්තු කුට්ටමකුයි ඔක්කොම අපිට අහු වුණා. ඒ සපත්තු අඩි හරියටම අර වනාන්තරයේ තියෙන අඩිවලට ගැලපෙනවා. තමුසේ දන්නවද ඒව කොහෙන්ද හම්බුනේ කියලා. ඒ ඔක්කොම තිබ්බේ තමුසේ ගෙදර කියලා ආර්ය කියනවා. හැබැයි ජෙෆ් ඒක ලේසියෙන් බාර ගන්න නැහැ. එයා කියනවා මම ඕවා ගැන දන්නේ නැහැ. ඕවා සෝෆියාම කරපු දේවල් වෙන්නේ නැති කියලා. ආර්ය කේන්තියෙන් ජෙෆ්ට ගහන්න හදනකොටම ජෙෆ් තවත් අමුතු කතාවක් කියනවා. ජෙෆ් සැක කරන්නේ සෝෆියා මේ හැමදේම කළේ තනියම නෙවෙයි කාගේ හරි උදව්වෙන් කියලා. ජෙෆ් කියන විදිහට ඩැනි අගුස්තියන් තමයි සෝෆියාට මේ හැමදේකටම උදව් කරලා තියෙන්නේ. සෝෆියා බොරුවට මැරෙනා වගේ පෙන්නලා පස්සේ මෝචරියට ඇවිත් සෝෆියාට පණ එන්න බෙහෙතක් විදලා එයාව පන්නගෙන යන්න නැත්තේ ඩැනි කියලා තමයි ජෙෆ් හිතන්නේ. සෝෆියා සල්ලි දීලා ඩැනිව අල්ලගෙන දැන් මාව බිල්ලට දීලා එයා ලස්සනට මාරු වෙලා කියලා ජෙෆ් කියනවා. අන්තිමට ජෙෆ් ආරයට බැගෑවත් වෙන්නේ සාරව හොයාගන්න. එයා මම වෙනුවෙන් සාක්ෂි දෙයි කියලා. දැන් ඉතින් කෘතුහලය උපරියටම ඇවිත් තියෙන්නේ. මෙහෙම කාලය ගෙවිලා යනවා. ඊට පහුවෙන්ද ඉරුණාට පස්සේ ජෙෆ් වැඩිදුර ප්‍රශ්න කිරීම වලට පොලිස් මූලස්ථානයට එකගෙන යනවා. යන අතරමඟදී ආරයට ජූලි කියන නිලධාරිකින් කෝල් එකක් එනවා. එයා කියන්නේ හිතා ගන්න බැරි කතාවක්. සාරා කියලා කෙනෙක් මෙහි නැහැ. මේ ගොඩනැගිල්ල කාලෙක ඉඳන් පාළුවට ගිහින් තිබ්බ එකක්. මෙතන පදිංචි වෙලා කවුරුත් හිටපු බවට කිසිම සාක්ෂියක් නැහැ. ඒ වගේම සාරා කියලා කෙනෙක් මෙහි අය දන්නෙත් නැහැ. වගේම එයා ඉන්ටර්න් ගියා කියන හොස්පිටල් එකේ එහෙම කෙනෙක් ඉඳලත් නැහැ කියලා එයා කියනවා. ඒ එක්කම පාරායිනේ ලියෝ ඇතුළු පොලිස් කණ්ඩායමක් වාහනේ නවත්තගෙන ඉන්නවා. ලියෝ දෝගෙන ඇවිත් කියනවා සර් රෑපුරාම කරපු සෝදිසි වලින් අපි වලදාලා තිබ්බ මල සිරුර හොයාගත්ත කියලා. දැන් තමයි වැඩේ තවත් පැටලෙන්නේ. සෝෆියා ඇත්තටම මැරිලා නම් අතුරුදහන් වුණේ කොහොමද? සාරා කියලා කෙනෙක් හිටියේම නැද්ද? ජෙෆ් මේ දකින්නේ හීනයක්ද? නැත්නම් මේක සෝෆියා මරණයටත් කලින් ප්ලෑන් කරපු දරුණු පරිගැනීමක්ද? මොකද්ද මේ වෙන්නේ කියලා හිතා ගන්නවත් බෑ. ඔන්න දැන් ජෙෆ්වත් එක්කගෙන පොලිසිය අර මල සිරුර ගොඩගත්ත තැනට යනවා. එතන තියෙන්නේ සෝෆියාගේ සිරුරම තමයි. ආර්ය ජෙෆ්ගේ මූන්ටම කියනවා තමුසේ සාරා කියලා කෙනෙක් ඉන්නවා කිව්වට එහෙම කෙනෙක් මේ ලෝකේ කොහෙවත් නැහැ. තමුසේ දුන්න ඇඩ්‍රස් එකත් බොරු. ඒ පැත්තේ කවුරුත් සාරා කියලා කෙනෙක්ව අඳුරන්නෙත් නැහැ. තමුසේ කියපු හොස්පිටල් එකෙත් සාරා කියලා කෙනෙක් ඉන්ටර්න් කරලා නැහැ කියලා. මේක හව් ජෙෆ්ට පිස්සු වගේ. එයාට හිතා ගන්න බෑ සාරා අතුරුදහන් වුණේ කොහොමද කියලා. හැමෝම ඉස්සරහා ආර්ය කියනවා දැන් වැඩේ ඔක්කොම පැහැදිලි. තමුසේ මාර විදිහට කතා ගොතලා අපිව නෝක ඇව්වා. සාරා කියන්නේ තමුසේගේ හිතේ මවාගත්ත ප්‍රබන්ධයක් විතරයි. තමුසේ මවාගත්ත ආදරය නිසා තමුසේගේ බිරිඳව මරලා දැම්මා කියලා. ආර්ය කියන්නේ ජෙෆ්ට මේ වෙලාවේ මානසික ලෙඩක් තියෙනවා වගේ කියලා. අන්තිමට සෝෆියාගේ සිරුර ආයෙත් රසායනාගාරයට අරන් යන්න නියෝග කරනවා. ආර්ය මේ පරීක්ෂණය හෙදිරින් ඉවර කරනවා. විමර්ශන කටයුතු ඉවරයි. ජෙෆ්රි තමයි හැමදේම කරලා තියෙන්නේ කියලා ආර්ය ස්ථිරවම තීරණය කරනවා. ඔන්න දැන් තමයි මුළු කතාවම උඩු යටුකුරු කරන හීනකින්වත් හිතන්න බැරි දේ සිද්ධ වෙන්නේ. ජෙෆ්රි පොලිසියට ගහලා එතනින් පැනලා දුවන්න හැදුවත් ටික දුරක් යනකොට එයාට දුව ගන්න බැරි වෙලා ඇදගෙන වැටෙනවා. මුළු යගම පර නැති වෙලා අංශභාගය හැදුනා වගේ දැනෙනකොට ජෙෆ් බයේ ගැහිමින් ආර්යගෙන් අහනවා ඇයි මට මෙහෙම වෙන්නේ? මට මොකද්ද වෙලා තියෙන්නේ කියලා. එතකොටම ආර්ය හරිම සංසුන්ව තමන්ගේ ඔරලෝසුවෙන් වෙලාව බලනවා. බලලා කියනවා අපි පැය 8ක කාලයක් අර ගොඩ නැගිල්ල ඇතුලේ හිර වෙලා හිටියා කියලා. මේක ඇහුවම ජෙෆ්ට මතක් වෙන්නේ අර විශේෂයිද T800 දීර ගැන. ඒක ශරීරගත වෙලා පැය 8ක් ගියාම හදවත නතර වෙනවා කියලා ජෙෆ් දැනගෙන හිටියා. ජෙෆ් මරණ බයෙන් කෑ ගහනවා. අනේ මාව බේරගන්න මාව හොස්පිටල් එකට අරන් යන්න කියලා. හැබැයි ආර්ය හරිම গুপ্ত විදියට අහනවා වේදනාවෙන් ඉන්න කෙනෙක්ව රෝහලකට අරන් යන්න ඕනද කියලා. ඊට පස්සේ ආර්ය කියනවා මට දැන් මගේ මැරුණු බිරිඳව මතක් වෙනවා කියලා. ඕන දැන් තමයි ආර්යගේ ජීවිතේ අතිශය දුක්බර සහ බිහිසුණු රහස එළි වෙන්නේ. ආර්ය එදා යාගේ බිරිඳ සහ දුව එක්ක ගිය ගමනේ ඉතිරි ටික මෙහෙමයි සිද්ධ වෙන්නේ. හතරමං හන්දියකදී ආර්යලගේ පැත්තට කොළ එළිය වැටුනම එයාලා පාර හරහා යනවා. නීතියට අනුව අනිත් පැත්තේ යන වාහන නතර වෙන්න ඕනේ වුණත් වේගෙන් ආපු කාර් එකක් රතු එළියත් නොතකා ආර්යගේ පුංචි කාර් එකේ හයියෙන් හප්පනවා. ඒ හැප්පෙන පැත්තෙමයි ආර්යගේ බිරිඳ ඉඳලා තියෙන්නේ. ආර්ය වේදනාවෙන් ජෙෆ්ට කියනවා නිල වාර්තාවල තිබුණේ මගේ බිරිඳ අනුතුරකින් මැරුණා කියලා. හැබැයි ඇත්තටම ඇයව ඝාතනය කරා. එදා වාහනේ හිටපු ආර්යගේ පුංචි දුව ලීඩියාට ගොඩක් තුවාල වුණා. ආර්ය කියන විදිහට එයාගේ බිරිඳ එතනම මැරුණේ නැහැ. ඇය ඉක්මනින් හොස්පිටල් එකට අරන් ගියා නම් බේරගන්න තිබුණා. හැබැයි හප්පපු කාර් එකේ හිටපු අය උදව් කරන්නෙම නැතුව එතනින් පැනලා ගියා. පැයක් තිස්සේ පණ ඇදපු ආර්යගේ බිරිඳ අන්තිමට එතනම අවසන් හුස්ම හෙලනවා. ආර්යන්ට ඒ වෙලාවේ වාහනේ නම්බර් එක බලා ගන්න බැරි වුණත් එයාගේ දුව ලීඩියාට ඒ කාර් එකේ තිබ්බ ලෝගෝ එක හොඳට මතක හිටියා. ඒ ලෝගෝ එකේ අයිති ජෙෆ්ලගේ කම්පැනියට බවත් එදා ඒ කාර් එකේ හිටියේ ජෙෆ් සහ සෝෆියා බවත් ආර්ය පස්සේ කාලෙක හොයාගෙන තියෙනවා. දැන් තමයි කතාවේ හීනකින්වත් හිතන්න බැරි අවසානයේ දිගහැරෙන්නේ. ආර්ය තමන්ගේ පර්ස් එක දාලා අරන් එයාගේ දුවගේ ෆොටෝ එක ජෙෆ්ට පෙන්නනවා. ඒ ෆොටෝ එක දැක්කම ජෙෆ් විතරක් නෙමෙයි අපිටත් අදාහ ගන්න බැරි වෙනවා. මොකද මේ ෆොටෝ එකේ ඉන්නේ මෙච්චර වෙලා ජෙෆ් ආදරය කරපු ජෙෆ් බේරගන්න දඟලපු සාරා. හැබැයි ඇගේ ඇත්තනම ලීඩියා. ඒ කියන්නේ ආර්යගේ දුව. මුළු සිද්ධියම ආර්ය ලීඩියා එකතු වෙලා කරපු සූක්ෂම සැලසුමක්. එදා සාරාගේ ගෙදරට ජෙෆ් ගිය වෙලාවේ ජෙෆ්ට පොලිසියෙන් වගේ කෝල් එකක් ගත්තේ ආර්ය. ජෙෆ් ඒ කෝල් එක ඉන්න අතරේ ලීඩියා හොරෙන්ම ජෙෆ්ගේ බීම එකට T800 විෂ දියරේ දාලා තියෙනවා. අන්න ඒ වෙලාවේ
ඉඳන් ගත වුණු පැයටක් ඇතුළත තමයි මේ හැමදේම සිද්ධ වුණේ. ඔයාලට මතකද ජෙෆ්‍රීව ප්‍රශ්න කරන අතරේ මේ ආර්ය තමන්ගේ ඔරලෝසුවේ වෙලාව බැලුවා. අන්න ඒකත් මේ T800 බෙහෙත දාලා පැය ගාන තමයි මේ ආර්ය ගණන් කරලා තියෙන්නේ. අධිකරණ වෛද්‍ය විද්‍යාගාරයේ CCTV ඔෆ් කරලා සෝෆියාගේ මිනිහ හොරකම් කරලා සිකියුරිටිට පහර දීලා තියෙන්නේ වෙන කවුරුත් නෙවෙයි ආර්යමයි. ඒ වගේමයි සාරා ජෙෆ්ට උදව් වගේ පෙන්නුවට ඇය කරලා තියෙන්නේ ජෙෆ්ගේ ගෙදරටයි වෑන් එකටයි රිංගලා අර සපත්තු සවල් මැප් වගේ සාක්ෂි හංගපේක. සෝෆියාගේ ෆෝන් එකත් හෝටලෙට දාලා ජෙෆ්ට මනස්ගාත පෙන්වන්න සැලසුම් කරෙත් මේ සාරම තමයි. සාරා එහෙම නැත්නම් ලීඩියා ජෙෆ්ගේ කැම්පස් එකට ඇවිත් එයාව රවට්ටලා ආදරය කළේ තමන්ගේ අම්මගේ මරණයට පලිගන්නයි. ඔන්න එතකොට තමයි මුළු කුතුහලයම විසඳෙන්නේ. සාරාට ඒ කියන්නේ ලීඩියාට අවසන් කෝල් එකේදී අනතුරක් වුණා වගේ අපිට ඇහුණට ඇත්තටම එතන කිසිම අනතුරක් වෙලා නැහැ. ඇය ජෙෆ්ව තවත් බය කරලා ප්ලෑන් එකට කොටු කරගන්න කරපු රංගනයක් විතරයි ඒක. ජෙෆ් සහ සෝෆියා එදා කරපු වැරද්ද තහවුරු කරගන්න ලීඩියා සෑහෙන කාලයක් සාරා විදිහට රඟපාලා තියෙනවා. ඒ අතරතුරේම තමයි ජෙෆ් ඇත්තම පාපොච්චාරණය කරන්නේ. එයා පිළිගන්නවා එදා අයාලගේ අතින් ඇක්සිඩන්ට් එකක් වුණා කියලා. මට උදව් කරන්න ඕන වුණා. හැබැයි සෝෆියා එකට හිට දුන්නේ නැහැ කියලා ජෙෆ් කියපු දේත් එක්කම තමයි ආර්යයි ලීඩියයි මේ පලි ගැනීම අවසන් කොටස ක්‍රියාත්මක කරන්න පටන් ගන්නෙ. තව දෙයක් ජෙෆ්ට පෙනුන අර එක එක මායාවන් සහ හොල්මන් ඇත්තටම සෝෆියාගේ ආත්මය නෙමෙයි. ඒ ජෙෆ්ගේ ඇඟට ඇතුළු කරපු T800 විස තීර නිසා ඇතිවුණු මානසික ව්‍යාකූලතාවයක්. අවසානයේදී සියල්ල සාර්ථකව අවසන් කරපු ලීඩියා ආයෙත් මැලේසියාවට එනවා. ඇය ආර්යට කෝල් කරලා කියනවා තාත්තේ මම හිටපු තැන ඔක්කොම අස් කළා. මම එතන හිටියා කියලා කිසිම සාක්ෂියක් දැන් නැහැ කියලා. තමන් කරපු මහා පාපයට වන්දියක් විදිහට ජෙෆ්රි එතනම පණ ඇදලා මැරලා යනවා. ඉතින් තාමත් මේ මොකද්ද මේ උනේ කියලා හිතාගන්න බැරි කෙනෙක් ඉන්නවා නම් සහ මේක බැලුවම ප්‍රශ්න මතුවන කෙනෙක් ඉන්නවා නම් අන්න එයාට මේකේ උනේ මොකක්ද කියලා කෙටියෙන් පැහැදිලි කරන්නම්. අවුරුදු 10කට කලින් මේ ආර්යගේ බිරිඳ ඇක්සිඩන්ට් එකකින් මැරෙනවා. හැබැයි ඒ මැරෙන්නේ ඇක්සිඩන්ට් එක වෙලා පැයකට පස්සේ. ඉතින් ආයෙ බේර ගන්න නම් හොස්පිටල් එකට අරන් යන්න ඕනේ. හැබැයි ඒ හප්පපු ජෙප් සහ සෝෆියාවත් මෙයාට උදව් කරන්නේ නැතුව මෙතනින් දාලා පැනලා යනවා. ඉතින් එයාලා පැනලා ගියාට පස්සේ මේක ඇතුලේ හිටපු පුංචි ලීඩියා ආර්යගේ දුවට වාහනේ අංගේ මතක නැති වුණත් ඇයට මේ වාහනේ ගහලා තිබ්බ ලෝගෝ එකක් මතක් වෙනවා. පස්සේ ලීඩියා ටික ටික ලොකු වෙන්න ගත්තාම මේ ලෝගෝ එක ගැන ආර්ය හොයාගන්නවා. ඒ ලෝගෝ එක මේ රටේ තියෙන ලොකුම ඖෂධ කම්පැනි එකේ ලෝගෝ එක. ඒකේ අයිතිකාරයා සෝෆියා සහ ඇගේ හස්බන්ඩ් වුණ ජෙෆ්. ඉතින් මේක දැනගත්තම මේකට පලිය ගන්න ආර්යන් ප්ලෑන් එකක් හදනවා. හැබැයි මේක එසේ මෙසේ පලිය ගැනීමක් නෙවෙයි. මොකද මේ ගහන ප්ලෑන් එක සූක්ෂමව අහුවෙන්නේ නැති වෙන්න කරන්න ඕන. අන්න ඒක නිසා තමයි ලීඩියාව සාර විදියට මැලේසියාව ඉඳන් ආවේ. ඇවිල්ලා මේ ජෙෆ් ඉන්න කැම්පස් එකේම එයාගේම ක්ලාස් එකට ගිහින් එයා එක්ක හිතවත් උනේ. හැබැයි මේ ආර්යන්ට සහ සාරට ලොකු කුතුහලයක් තිබ්බා. ඇත්තටම ඒ ලෝගෝ එක මෙයාලගේ වුණාට ඒ වාහනේ හිටියේ මෙයාලමද නැත්නම් ඒ වාහනේ හිටියේ මෙයාලගේ කම්පැනි එකේ කවුරු හරිද කියලා දැනගන්න. දවසක් සාර ජෙෆ් එක ඉන්න ගමන් මේ සිද්ධිය ජෙෆ්ගෙන් අහනවා. අන්න එදා තමයි හරියටම දැනගන්නේ ජෙෆ්ලා තමයි ඒ කාර් එක ඇතුලේ ඉඳලා තියෙන්නේ කියලා. ඉතින් අන්න එදා ඉඳන් තමයි හරියට මේ ප්ලෑන් එකේ ඉතුරු ටික කරන්න මේ ආර්ය සහ සාරා පටන් ගන්නෙ. සාරා කියන්නේ ලීඩියා. ඉතින් මෙහෙම කතාව යනකොට තමයි දවසක් සෝෆියා ඩැනි අගුස්තියන් කියලා කෙනෙක් ගන්නේ ජෙෆ්රි ගැන හොයලා බලන්න. ඉතින් ඒ ඩැනි අගුස්තියන් කියන්නේත් වෙන කවුරුත් නෙවෙයි මේ ආර්යන්මයි. ඔයාලට ඒක ඔප්පු වෙනවා ඩැනි අගුස්තියන්ගේ සිරුර සහ ෆෝන් එක මෝචරේ තිබිලා ජෙෆ්රිට අහුණා මතකද? ඉතින් ඒ සිරුර එතන තිබ්බ එකක් සහ එයාට ඒව පේනුනේ T800 හැංග ඇතුලේ තිබ්බ නිසා. ඉතින් ආර්ය තමයි එතන බෝඩ් එක සහ ෆෝන් එක එතෙන්ට දැම්මේ. ඊට පස්සේ ඔයාලට මතකද එකපාරටම ඒ කාමරේ දොරක් වැහුණා. ඒ දොර වැහුවේ ජෙෆ්රිව බය කරන්න මේ ආර්යන්මයි. ඉතින් මේ සිද්ධිය උග්‍රතර හැරෙනකොට තමයි සාරා ජෙෆ්ට බල කරන්නේ කසාද බඳින්න. ඒ වගේම තමයි සෝෆියාගෙන් ජෙෆ් වෙන් වෙන්න තීරණය කරනවා. ඉතින් එයාට මේ දේපල අයිති වෙන්නේ නැති නිසා පින් වෙන වෙනුවට සෝෆියාව සූක්ෂමව මරන්න තමයි මේ ජෙෆ් හැදුවේ. ඉතින් එයා ඒක කරා. හැබැයි ඒක කරව ගන්න ගහපු ලොකු ප්ලෑන් එකේ මෙහෙව්වේ ආර්ය සහ සාරා. ඒ කියන්නේ තාත්තයි දුවයි. ඊට පස්සේ තමයි ජෙෆ්වත් මරන්න ඊළඟ කොටස මෙයාලා ක්‍රියාත්මක කරේ. පස්සේ සෝෆියාගේ බොඩි එක ආර්යන් සූක්ෂමව උස්සලා ජෙෆ් පිස්සු වටලා සෝෆියා මරපු විදිහට ජෙෆ්වත් මරුවා කිසිම දෙයක් දැනගන්න බැරි වෙන්නේ. ඉතින් ඔයාලට මතක ඇති මුලින්ම මේ සිද්ධිය වුණු බිල්ඩින් එක ගිනිගත්තා කියලා ඔටෝ වෝටර් සිස්ටම් එක ඔන්නුනා. ඇත්තටම මේක උනේ ජෙෆ්ගේ සිගරට් එකකින් නෙමෙයි. ඒකටත් මුල් උනේ ආර්යන්. එහෙම ආර්යන් කරන්න හේතුව තමයි එතන සිද්ධ වුණු තැන පොඩි හරි සාක්ෂියක් සලසුණක් තිබ්බොත් වැඩේ ගැස්සෙන නිසා. ඒ තට්ටුව තෙමුනම ආර්යන් කියනවා ඒක ජෙෆ්රිගේ හිතාමතා කරපු වැඩක්. එයාගේ සාක්ෂි මකන්න කියලා. පස්සේ ඔයාලට මතකද සාරා ජෙෆ්ට කෝල් කරලා කිව්වා ඩැනි අගුස්තියන් අපි ගැන ඔක්කොම සෝෆියාට කියලා තියෙනවා. එයා ડોක්ටර් කෙනෙක් නෙවෙයි කියලා. ඒ වගේම තමයි ඊට ටික වෙලාවකට කලින් ඩැනි අගුස්තියන් කියන කෙනාගේ ඇඩ්‍රස් එකට ගියාම එතන කවුරුත් හිටියේ නැහැ. එයාගේ කම්පියුටර් එකේ හાર્ඩ් එකත් ගලවගෙන ගිහින් තිබ්බා. ඒව කරේ සාරා. ඒ හાર્ඩ් වල තිබ්බ ෆොටෝ තමයි අවසානයේ ජෙෆ් ගාව තිබ්බ ඩැනිගේ ෆෝන් එකට එව්වේ. ඉතින් මේව කරේ හරියටම නියම වෙලාවට. ඉතින් ඒකත් එක්ක තමයි අවසානයේදී සාරට කරදරයක් කියලා බය වෙලා ආර්යන්ට ඇත්ත කිව්වේ.
ඉතින් අවසානයේදී අපිට ඉදිරි වෙන්නේ එකම එක ප්‍රශ්නයක් විතරයි. වැරදිකාරයෙක්ට දෙන්න පුළුවන් දරුණුම දඬුවම මරණයද නැත්නම් තමන් කරපු වැරද්ද තමන්ම දඩයම් කරන එකද? රහස් පරීක්ෂකාරය මේ පැය 8ක මානසික ක්‍රීඩාව ඇතුලේ ජෙෆ්රිට ඔප්පු කරලා පෙන්නුවේ ඒක. අවුරුදු 10ක් තිස්සේ හිතේ හංගගෙන හිටපු ඒ දරුණු පලි ගැනීම මේ අඳුරු මෝචරිය ඇතුලේ කෙලවර වුණේ අපි කවුරුත් හිතපු නැති විදිහේ සයිකොලොජිකල් ට්විස්ට් එකකින්. වෙනත් විදිහට ඔප්පු වෙනකම් හැම මරණයක්ම මිනි මැරුමක්.